මහත්තයෝ ටැක්ස් ගහන්නත් බොන්න ඕන මිනිස්සු. ටැක්ස් ගන්නත් බොන්න ඕන. කොහොමද බොන්නේ 4630යි. ගල් බෝතලේ බොන්නේ. ඒක බිව්වොත් තමයි ටැක්ස් එක හම්බෙන්නේ, බද්ද හම්බෙන්නේ. බොන්න ඕන මහත්තයා. අද ගැහුවත් මාස 3කට කලින් ගැහුවත් මන්ත්‍රීතුමා මම පිළිගන්නවා. මම මේ ආණ්ඩුවට තෝදාරෝපණය කරන්නේ නෙවෙයි. බද්ද ගැහුවත් අදත් අල රුපියල් 140යි මන්ත්‍රීතුමා. ලුණු අද රුපියල් 90යි විකුණන්න බෑ. ඒක පිළි මන්ත්‍රීතුමියනි අද අවාසනාවන්ත සිදුවීමක් සිදු වෙලා තිනවා වැලිගම ප්‍රාදේශ සභාවේ සභාපති වෙඩි තියලා ඝාතනය කරලා තියෙනවා. හැබැයි එතුමාගේ යටගිය දවස යටගිය දේවල් දැන් Facebook වල YouTube වල කියන ඒවා කියලා වැඩක් නැහැ. ඒ මනුස්සයා මිදිගම කොට්ටාසේ දිනලා සභාපති වෙලා තියෙන නීතියානුකූලව. දැන් සභාපති කෙනෙක් හැටියට තමයි එතුමා අද වෙඩි තියලා තියෙන ප්‍රාදේශ සභාව ASCII. මේ 88 89 මේ මෙතන ඉන්න මැති ඇමතිවරුත් ඉන්නවා හිරගෙවල් වල හිටපු අය. ඒ වුණාට දැන් ඒගොල්ලෝ මැති ඇමතිවරු. දැන් ඇමති. එයා හිරේ හිටියත් මොනවා කරත් 88 89 ඒගොල්ලෝ ඇමතිලා. ඒක නිසා ඇමතිමයි, මන්ත්‍රීමයි. ඒ වගේම ප්‍රාදේශ සභාවේ සභාපති. දැන් අපිටත් අද බලපෑමක් තියෙනවා මූලාසනයේ මන්ත්‍රීතුමියා අපිටත් ආරක්ෂාව ආණ්ඩුවෙන් අයින් කරලා තියෙනවා මෙච්චර කාලෙ. ඒකට ඉතින් ආණ්ඩුව වග කියන්න ඕන අපිට මොනවා වුණොත් අපි ආණ්ඩුවට ඍජුවම ප්‍රතිපහාර නිකුත් කරන ආණ්ඩුවේ වැරදි පෙන්නනවා. ඉතින් ආණ්ඩුවක විපක්ෂයක ඉන්නකොට ඒ ප්‍රශ්න තියෙනවා. ඒක මම මීට වැඩිය ගන්න කැමති නෑ. අද මේ අලලුණු මාස 3කට කලින් මං කිව්වේ මේ බද්ද ගහන්න කියලා. සභාව කල්තැබීමේ යෝජනාවක් ගෙනල්ලා මම මෙතනදී කිව්වා. දැන් මූලාසනයේ මන්ත්‍රීතුමිය තුවාලේ හොඳටම කුණු වෙලා තිබ්බන් පස්සේ තුවාලේ ගොඩ දාන්න බෑ. තුවාලේ කුණු වුණාම කකුල කපන්න වෙනවා. මේ අල බද්ද අද නෙවෙයි ගහන්න ඕන මාස 3කට කලින්. ලුණු බද්ද ගහන්න ඕන මාස 3කට කලින්. මේ ඊයේ පෙරේදා වැස්සට ඌව පරණගම අල කොටු ඉවරයි. වැලිමඩ අල කොටු ඉවරයි. දැන් අල කුණු වෙනවා. අල කොටු වලට ගම් වතුර ගහලා ලුණු කොටු ඔක්කොම ඉවර වුණා. ඊට මදිවට මේ ගෙනල්ලා තියෙනවා අල තව මාස 3කට. ගෙනල්ලා තියෙනවා ලුණු තව මාස 3කට තියෙනවා මේ වෙළඳ පොලේ. මේ මිනිස්සුන්ට මේ අද බද්ද ගහලා මේ බද්ද ගහන්න තිබේ මාස 3කට කලින්. එතකොට ගෙනාපු අල ටිකක් ඉවර වෙනවා, ලුණු ටිකක් ඉවර වෙනවා, අල ගොවියටත් සහනයක් එනවා, ලුණු ගොවියටත් සහනයක් එනවා. වැඩේ ඉවර වුණාට පස්සේ දැන් මේ ගහලා වැඩක් නැහැ. මේක තමයි වෙලා තියෙන්නේ මේ ආණ්ඩුවේ සමහර දේවල් තීන්දු. හොඳ තීන්දු ගත්තත් නරක තීන්දු ගත්තත් ගන්නේ ඒ ජනතාවට කෙලවිච්ච වෙලාවට. ජනතාවට යහපතක් වෙන තීන්දු ගන්න. මේක මාස 3කට කලින් කිව්වේ මෙතන මං සභාව කල්තැබීමේ යෝජනාවක් ගෙනල්ලා. නමුත් ඒ සිද්ධිය උනේ නැහැ. ඊළඟ එක දැන් පුන්නි සම්බයි ඊළඟට පාල් සම්බා කියලා වර්ග දෙකක් ගේන්න දැන් ගැසට් එක ගහලා තියෙනවා. ගැසට් එක ගැහුවේ කවදද? ගැසට් එක ගැහුවේ කැබිනට් එකට දාපු දවස මට මතක නැහැ. මං හිතන්නේ මේ මාසේ 13 වෙනිදාට ආසන්න දිනයක. හැබැයි ගැසට් එක ගැහුවේ 2015 වෙනිදා තමයි ගැසට් එක ගැහුවේ. මෙන්න මෙතන වෙලා තියෙනවා ලොකු වංචාවක්ද හොරකමක්ද සහයෝගයක්ද සපෝට් එකක්ද කියන එක අපි දන්නේ නැහැ. අද මේ 15 වෙනිදා ගැහුවා ගැසට් එක. ගැසට් එකේ ගහලා තියෙන කොහොමද දන්නවද? 28 වෙනිදා වෙනකොට නැව්ගත කරන්න ඕන. 15 ගැසට් එක ගැහුවා 28 වෙනකොට හාල් ගෙනලා ඉවර වෙන්න ඕන. හාල් නැව්ගත කරන්න ඕන. ලබන මාසේ 15 වෙනකොට හාල් ගේන්න ඕන. කියන එක තමයි ගැහුවේ. කිසිම කෙනෙකුට දැන් මේ වෙනකොට ආණ්ඩුවට හිතවත් යම් ව්‍යාපාරිකෝ කීප දෙනෙක් එකතු වෙලා මේ වෙනකොට චෙන්නයි වරායනුයි තූතුකුඩි වරායනුයි පටවලා 15 වෙනිදා වෙනකොටම ගැසට් එක ගහන්න ඉස්සලා චෙන්නයි වරායට හාල් ගෙනාවා. ඊළඟට තූතුකුඩි වරායට හාල් ගෙනාවා. මේ 20ක් කන්ටනර් 20 ගානක් කෙනෙකුට දුන්නේ. 5 දෙනා කන්ටනර් 20 කොම්පැනි 9කට දැම්මා. අනික් කටියට ගන්න දුන්නේ නැහැ. කොම්පැනි 10 5 මේ ව්‍යාපාරිකව 5 දෙනා දාගත්තා. දාලා අද වෙනකොට අද කොළඹ වරායට ඇවිල්ලා ඉවරයි හාල්. අද කොළඹ වරායට. එතකොට දවස් 5ක් ඇතුළත කොහමද චෙන්නයි මෝල් වලින් අමරලා තූතුකුඩි මෝල් වලින් අමරලා වීටික කාල් කරලා චෙන්නයි වලට ඇවිල්ලා ගැසට් එක ගහලා ගැසට් එක ගෙවි රෑ 12ට ගැසට් එක ගහපු දවසේ උදේ වෙනකොට ගැසට් එක ගහන්න ඉස්සලා ආණ්ඩුවට හිතවත් ආණ්ඩුවටද ඇමතිතුමාටද කියලා මන් දන්නේ නැහැ. ආණ්ඩුව ගැන මන් කියන්නේ නැහැ. ඇමතිතුමාට හිතවත්තු 5 දෙනෙක් ව්‍යාපාරිකෝ මේ වෙනකොට ඇවිල්ලා තියෙනවා. එතකොට ඉන්දියාවේ අද නිවාඩු. මූලාසනයේ මන්ත්‍රීතුමිය දැන් දීපවාලි චෙන්නයි මේ දවස්වල නිවාඩු. හරියටම ඇල්ලුවා නිවාඩු දවස් 5ක් චෙන්නයි නිවාඩු. තූතුකුඩි නිවාඩු මේ දවස්වල. මේ දීපවාලි ඇස්සේ කිසිම ව්‍යාපාරිකෙකුට හාල් ටික ගන්න බෑ. මේ ආණ්ඩුවට හිතවත් නැත්තම් වෙළඳ ඇමතුමාට හිතවත් ඉස්සර නම් හොරකම් කරා යකෝ මේක මාර හොරකම් කරිලා අවුෙන්නේ නැති වෙන්න මේ හොරකම කරන්නේ.
අල්ලන්න බෑනේ. ගැසට් එක ගහුවා බඩුව ආවා. අල්ලන්න බෑ. චෙන්නයි අන්න මන්ත්‍රීතුමෙක් කියනවා අපි එහෙම ගමයිලු. අයියෝ මන්ත්‍රීතුමා මොකද්ද ඔයා කතා කරන්නේ ජාතික ජනබලවේගයද ඔයා? එහෙම කියන්න එපා. මෙයා ආණ්ඩුවේ මොකද කරන්නේ? අද ගෙනල්ලා අද වෙනකොට ගේනවා. අනිත් කිසි කෙනෙකුට ගේන්න බෑයි. අනිත් අයට ගේන්න බෑ. දැන් චෙන්නයි නිවාඩු. දැන් තූතුකුඩි නිවාඩු ඉන්දියාවෙන් ගන්න බෑ. 28 වෙනිදාට නැව්ගත කරන්න බෑ. 28 වෙනිදා වෙනකොට බඩු පටවන්න බෑ. අනිත් කිසිම ව්‍යාපාරිකයෙකුට ගේන්න නෑ. 28 වෙනිදා වෙනකොට දැන් ආණ්ඩුවට හිතවත් ඇමතිතුමාට හිතවත් ව්‍යාපාරිකයෝ එකතු වෙලා දැන් හාල් ගේනවා. එතකොට මොකද උනේ? හාල් මෝල්කාරෝ මෙහෙ තිබ්බ කීරිසම්බ 360ට බික්කා. මූලාසනේ මන්ත්‍රීතුමිය හොරෙන් හරි 260ට ගැහුවට 260 පාලන මිල ගැහුවට කීරිසම්බ කොහෙවත් 260ට ගන්න තිබ්බේ නැහැ. මිනිස්සු මෝල්කාරෝ 320ට 340ට හාල් විකුණලා ඉවරයි. එතකොට මෝල්කාරොත් ගොඩ දැන් එනවා පුන්නි සම්බයි අනිත් හාල් එකයි දැන් දෙකම එනවා. හැබැයි පාල් සම්බා රුපියල් 260ට විකුණන්න වෙන්නේ නැහැ. පාල් සම්බා විකුණන්න වෙන්නේ 340ට. හැබැයි පුන්නි සම්බා 260ට විකුණන්න පුළුවන් වුණොත් අපේ රටට ඒකවත් හාල් වලට ගෝවියට එක්ක තියෙන්න ඕන. එක්ක පාරිභෝගිකයට තියෙන්න ඕන. එක්ක ගොවියා කන්න ඕන එක්ක පාරිභෝගිකයා කන්න ඕන. රුපියල් 65ක් බද්ද ගහලා තියෙනවා මේ හාල් ගෙන එක. එක්ක 725ක් රුපියලක් ගහලා කණේ කාට දෙන්න ඕන. බද්ද අඩු කළා 165ක බද්දක් ගහපු එක අඩු කළා කණේ කාට රුපියල් 200ට කාපල්ලා 150ට බත් කාපල්ලා කියලා හාල් කණ්ඩ එක්ක කණමිනියට දෙන්න. දැන් කණමිනියටත් නෑ ගොවියටත් නෑ. ගොවියට අරහෙන් මෙන් හාල් ආනයනය කරනකොට ගොවියගේ බඩට එක පැත්තකින් වදිනවා. කණමිනියගේ අත පැත්ත බඩට එක පැත්තකින් වදිනවා. මේක දෙපැත්තක් මොකද්ද මූලාසනේ මන්ත්‍රීතුමිය? එක්කෝ කණමිනියට බද්ද අඩු කරලා ගෙනත් දෙන්න ඕන කාපල්ලා. එක්කෝ ගොවියට දෙන්න ඕන පොහොර දාන ආධාරය හරි නැත්තම් අතින් සල්ලි හරි දීලා හදපල්ලා. මේක හදලා ඉවරලා අපේ රටේ මිනිස්සුන්ට කන්න දීපල්ලා කියලා. මේක දෙකෙන් එකක් වන්නේ. දැන් හාල් එනකොට 28 වෙනිදාන් පස්සේ ආය හාල් නැවුගත කරන්න බෑ. දැන් ලුණු කන්ටේනර් 800ක් තියෙනවා වරායේ මේ විදියට ගැසට් එක ගහලා නවත්තලා ගෙනාපු ලුණු ආන්න දිය වෙනවා. වරාය ඇස්සේ ගෙනාපු ලුණු දිය වෙනවා. අඩුම වශයෙන් ඒ ලුණු ටික දීලා රුපියල් 50ට හරි ලුණු පැකට් එක දුන්නා නම් මේ රටේ මිනිස්සුන්ට මොකද වෙන්නේ? ගැහුවා ගැසට් එක ලුණු ටික නැවැත්තුවා. දැන් ලුණු ටික වරායි. හාලුත් 28 වෙනිදාන් පස්සේ ගෙනාවොත් 28 වෙනිදා රෑ 12ට ඉස්සලා නැවුගත කරලා තියෙන්න ඕන. අන්න ඒක තමයි ගැසට් එකේ නීතිය. ඔක තමයි ඉතින් තත්ත්වේ. ඔහොම කොහොමද කරන්නේ? ඒ වගේම දැන් හාල් ඒ ගැන කතා කරා. දැන් මේ අරක්කු ගැන කතා කරා. මහත්තයෝ ටැක්ස් ගහන්නත් බොන්න ඕන මිනිස්සු. ටැක්ස් ගන්නත් බොන්න ඕන. කොහොමද බොන්නේ 4630යි. ගල් බෝතලේ බොන්නේ. ඒක බිව්වොත් තමයි ටැක්ස් එක හම්බෙන්නේ, බද්ද හම්බෙන්නේ. බොන්න ඕන මහත්තයෝ. අය හැපැත්තේ මහත්තයෙක් කියනවා ටැක්ස් එකතු කරනවලු. ටැක්ස් එකතු කරන්න බොන්න එපායි. ඌ බිව්වොත් නේ අපි ටැක්ස් ගන්නෙ. රුපියල් 2000ට ගිය ආණ්ඩුවෙත් මං කිව්වා. හැබැයි ගිය ආණ්ඩුවෙත් කරේ නෑ. ගිය ආණ්ඩුවත් කෙලව ගත්තා. රුපියල් 2000ට 2500ට බොනේ කාට බෝතලේ දෙන්න පුළුවන්. අද ගම්වල කතිපු වට වෙලා විවල වෙලා තියෙන්නේ. බොන රුපියල් 2000ට 2500 අරක්කු බෝතලේ දෙන්න පුළුවන්. ඊළඟ එක සංඝ දිසානායක. සංඝ දිසානායක මහත්තයා කියනවා මේ ඔක්කොම දූෂිතලු. 160ක් රජයේ ආයතන දූෂිතලු. එහෙමනම් අධ්‍යාපන අමාත්‍යාංශය දූෂිතයි, මේ පාර්ලිමේන්තු කටයුතු එක දූෂිත වෙන්න ඕන, බන්ධනාගාරය දූෂිත එක වෙන්න ඕන, පොලිසිය දූෂිත වෙන්න ඕන, ආරක්ෂක අමාත්‍යාංශය දූෂිත වෙන්න ඕන, ජනාධිපති කාර්යාලය දූෂිත වෙන්න ඕන. ඇයි යකෝ 160ක් රජයේ ආයතන දූෂිතයිලු. එයාගේ නෝනලා දෙන්න වැඩ කරපු බැංකුව දූෂිත නැද්ද? එයාගේ මහ බැංකුවේනේ හිටියේ. මං එදා කිව්වනේ කියන්න කියලා කවුද මේ අර්ජුන මහෙන්දන්ට පාස්පෝර්ට් එක රිලීස් කරේ කියලා කියන්න බැරි වුණා. රජයේ ආයතන ඔක්කොම දූෂිතයිලු. දූෂිත නම් ආණ්ඩුව කියන්න බෑ මේ අහවල් රජයේ ආයතන දූෂිතයි කියලා. ඒවා කියන්නේ රජයේ ආයතන ඔක්කොම දූෂිතයි. ඒ මොනවාම මේ පාර්ලිමේන්තුවේ මහ ලේකම්තුමිය ඇතුළු මේ සියලු දෙනා දූෂිත වෙන්න ඕන. එහෙම නෙවෙයි. එයා කියන්න ඕන මොන ආයතනද රජයේ දූෂිත කියලා. ඒක තමයි ඊළඟ එක. ඊළඟ එක මම මෙතන සභාගත කරනවා. මේ සංස්කෘතික අරමුදලේ. ඇමතුමා නෑ, ඇමතුමා හොඳ මිනිස්සයා. හැබැයි මේකේ හොර වංචා කීපයක් වෙලා තිනවා. සජිත් ප්‍රේමදාස මහත්තයා කාලේ අඩුපාඩු හොයන්න එපා. ඒකේ අඩුපාඩු තියෙනවා නම් හොයන්න. හැබැයි දැන් ඉන්න මේ අමාත්‍යාංශ සංස්කෘතික අරමුදලේ ලොකු අඩුපාඩු ගොඩක් තියෙනවා. මම ඒවා මූලාසනේ මන්ත්‍රීතුමිය සභාගත කරනවා.
මීළඟ එක රුණු විශ්වවිද්‍යාලය සමසෞඛ්‍ය විද්‍යා පීඨය සිසුන් බඳවගෙන නැහැ. පේරාදෙණියට බඳවගෙන තියෙනවා. ජයවර්ධනපුර බඳවගෙන තියෙනවා. කොළඹ විශ්වවිද්‍යාලයට බඳවගෙන තියෙනවා. හැබැයි මේ රුණු විශ්වවිද්‍යාලේ බඳවගෙන නැහැ. ළමයින්ගේ අනාගතය ළමයි 250 බලාගෙන ඉන්නවා. යන්න තාම බඳවගෙන නැහැ. ඒකට හේතුව මොකද්ද කියන්නේ විශ්වවිද්‍යාලේ? විශ්වවිද්‍යාලයෙන් කියනවා අනධ්‍ය කාර්ය මණ්ඩලයේ පුරප්පාඩු තියෙනවා බඳව ගන්න අවස්ථාව දෙන්නේ නැහැ. අනධ්‍ය කාර්ය මණ්ඩලයේ ප්‍රඥා මේ ඉන්නේ අපේ මේ මිනිස්සුන්ට මොනවත් නැහැ නේ. දීලා බඳව ගන්නකො මාතරින්. මාතර මෙතන മന്ത്രിලා ඉන්නවනේ. 50 හරි දීලා මේ මිනිස්සුන්ට කියලා മന്ത്രിලාගෙන් අරගෙන හරි බඳව ගන්නකො. ඇයි යකෝ මේක බඳව ගන්න නැතුව මේ පුරප්පාඩු තියනවලු බඳවගෙනත් නැහැ. බඳව අනධ්‍ය කාර්ය මණ්ඩලේ නැතුව වැඩ කරන්න බැරිලු. අනධ්‍ය කාර්ය මණ්ඩලේ නැතුව වැඩ කරන්න බැරි හින්දා අර ළමයි එළියේ ඉන්න ඕන අවුරුදු දෙකක්. මොකද්ද මේ? මේවද? එහෙම නෙවෙයිනේ. මාතර දිස්ත්‍රික්කේ නම් අනධ්‍ය කාර්ය මණ්ඩලයට ඕන තරම් අද මේ දරුවෝ නැද්ද? උසස් පෙළ පාස් වෙච්ච විද්‍යා ගණිත ඕන තරම් දරුවෝ ඉන්නවා. මන්ත්‍රීතුමා ඔබතුමාගේ කාලය දරුවෝ ඉන්නවා. ඒකින්ද ඒ රුණු විශ්වවිද්‍යාලයේ ප්‍රශ්නේ මේ ප්‍රශ්නේ ලොකුවට තියෙනවා බලපානවා. මේ වගේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. මේවා මේ හංගලා කියනවා නෙවෙයි. මේවා අපි කියනවා. මේවා පෙන්නලා දෙනවා. ඒකින්ද තමයි අපි කියන්නේ. ඒවා පෙන්නලා දෙන්න තමයි අපි ආවිල්ලා ඉන්නේ. ඒ නිසා මුලාසනේ මන්ත්‍රීතුමියට මම ස්තුතිවන්ත වෙනවා කාලය ලබා දීම ගැන. මගේ මේ සභාගත කිරීමට ලියුම් කිහිපයක් තියෙනවා ඒක සභාගත කරනවා. ගරු චම්පික හෙට්ටිආරච්චි මන්ත්‍රීතුමා ඔබතුමාට විනාඩි 9ක් කාලයක් ලැබෙනවා. මුලාසන ආරෝඩ මන්ත්‍රීතුමනි ගරු මන්ත්‍රීතුමා ගරු මන්ත්‍රීතුමා සුසන්ත මන්ත්‍රීතුමා විශේෂයෙන්ම දැන් අපේ චාමර සම්පත් මන්ත්‍රීතුමා ඉදිරිපත් කරා ලූණු සහ අලවලට ගහපු බද්ද එතුමාගේ කතාවෙන් හැඟුණේ දැන් අද මේ බද්ද ගහනවා වගේ. හරිද? එහෙම නෙමෙයි. 2025 අගෝස්තු මාසේ 25 වෙනි දින අංක 24යි 51යි යල ඉරක් 10 දරන ගැසට් නිවේදනය 2007 අංක 48 දරන විශේෂ වෙළඳ භාණ්ඩ බදු පනතේ නීතිමය අවශ්‍යතාවයන්ට යටත්ව පාර්ලිමේන්තු අනුමැතිය සඳහා ඉදිරිපත් කර ඇත. හරිද? ඒක නිසා අදහස් ප්‍රකාශ කරනකොට මන්ත්‍රීතුමා හරියට ඒක ඒ ජනතාවට වැරදි පරාවර්තනයක් දෙන්න එපා. ඒ නිසා මාස දෙකකට කලින් මේ බද්ද නේ අද ඇවිල්ලා 22 අද 22 ඒ නිසා අගෝස්තු මාසේ 25 වෙනිදා මේ ගහපු නේ චාමර සම්පත් මන්ත්‍රීතුමා අද ගැහුවත් මාස 3කට කලින් ගැහුවත් මන්ත්‍රීතුමා මම පිළිගන්නවා. මම මේ ආණ්ඩුවට තෝදාරෝපණ කරේ නෙවෙයි. බද්ද ගැහුවත් අදත් අල රුපියල් 140යි මන්ත්‍රීතුමා. ලුණු අද රුපියල් 90යි විකුණන්න බෑ. ඒක